නොකිව්වට මොකද? මාත් ඉතින් කොළඹ දෙසට තනි සිග්නල් කණුව යට තවුත් ඒකම හાર્ඩ්වෙයාර් එකක් දාලා තමයි තියෙන්නේ. AKD hardware. කොහොමද ඒක? මෙදා පාරක් චෙන්නයි ගිහින් මෝදිගේ කරට ආයෙ පාරක් අත දාලා ඉන්නේ. හරිද? කොහොමද ඒක? අපි ඉතින් දැන් ෆ්ලයි කරන්නේ නෑනේ. මේ මල්ල නම් යනවා. අපිට ඉතින් දැන් නෑ. කමක් නෑ. දුකක් නෑ. Same here, same here. වයිෆරෙත් එක්ක රට ගියපු කාලයක් මතක නෑ. අයියා නම් ඉතින් මේ ළඟදී අල් ජසීරා එකට ගිහිල්ලා විශිෂ්ට විදිහට උත්තර දීලත් ආවනේ නේද? අපි ඒක දැක්කා. විශිෂ්ට. අනේ උගේ ආච්චිට මං කියන්නේ විශිෂ්ට. ඉස්සර නම් අපි කොච්චර ආතල් ගත්තද මල්ලි? කජ්ජ කකානේ අපි ෆ්ලයි කරේ. දැන් ඉතින් ආයෙ එහෙම ආතල් කවද ගන්නටද මල්ලි? අයියෝ බබාලා වගේ නේද? ඒ දුක් වෙන්න එපා නේද? ඔයාලටත් පුළුවන් ටුවර් යන්න. හරිද? මල්ලි නෑ ඕකට මේ කී දෙනෙක් විතර එක්කන් යන්න පුළුවන්ද? ෆ්ලයිට්ස් දෙකක් විතර පිරෙන්න තිබ්බනම් හොඳටම ඇති නේද? ඈ අනේ අනේ මේ ඇවිල්ලා මේ රාජ්‍ය තාන්ත්‍රික ටුවර්ස් නෙමෙයි. හරිද? රාජ්‍ය තාන්ත්‍රික ටුවර්ස් නෙමෙයි. මේක දෙන්නේ මෑන්ස් ලංකා එකේ. කල්පනා කරලා බලන්න. කොහොමද ඒක? මෑන්ස් ලංකා ඩීලර්ස්ලට. හරි. ඔයගොල්ලෝ ඔක්කොම මෑන්ස් ලංකා එකේ ඩීලර්ස්ලානේ. අපට බොරු කරන්න එපා. හරි. අපි ඒව දන්නවා. නොකියුවට අපි දන්නවා. මෑන්ස් ලංකා එකේ ටාගට්ස් කිහිපයක් තියෙනවා. ඒව ඇචීව් කරන්න ඕන. අන්න එතකොට තමයි ඔයාලට මේ ටුවර් එක යන්න පුළුවන්. මොනවද ටාගට්ස්? මොනවද ටාගට්ස්? කල්පනා කරලා බලන්න. 4 million target එකක් ඇචීව් කෙරුවොත් චෙන්නයි වල දෙනවා ටුවර් එකක් 2 nights රෑ දෙකක් ඉන්න පුළුවන්. කොහොමද ඒක? ඈ ඒ විතරක් නෙමෙයි 8 million target එකක් ඇචීව් කෙරුවොත් කොහෙටද? ඔයාලට යන්න පුළුවන් බැංකොක්. කොහොමද ඒක? 4 nights රෑ හතරක් බැංකොක්. එතකොට තව මොනවද? 10 million target එකක් ඇචීව් කෙරුවොත් කල්පනා කරලා බලන්න. කොහෙටද? ඩුබායි යන්න පුළුවන් රෑ හතරක් 4 nights. කල්පනා කරලා බලන්න. ඒ විතරක් 15 million මිලියන 15ක් ඇචීව් කෙරුවොත් අසර්බයිජානයට යන්න පුළුවන්. කීයක්ද? රෑ පහක්. කොහොමද ඒක? හැබැයි ඉතින් නිකන් බෑ. මොකද්ද කරන්න ඕනේ? ටාගට්ස් ඇචීව් කරන්න පටන් ගන්න. කල්පනා කරලා බලන්න. මේ වෙද්දිත් බහුතරයක් ඩීලර්ස්ලා ටාගට්ස් ඇචීව් කරලා ඉවරයි. ඔයාලත් ඇචීව් කරලා නැත්තම් දැන්ම ඇචීව් කරන්න පටන් ගන්න. ඉක්මන් කරන්න. එතකොට පුළුවන් ටුවර් එක. හරි. මම නම් කැමති ඩුබායි යන්න. අපිට බර්ජ් ඛලීෆා බලන්නත් පුළුවන් නේද? මම නම් කැමති බැංකොක් වලට. බැංකොක් වයිෆරේට ෂොපින් කරන්නත් පුළුවන්. දැන් මේකයි. අපිට නම් ඔය මොන රට තිබුණත් වැඩක් නෑ අපේ යාළුවනේ නේද? අපිට නම් අසර්බයිජාන් තමයි නේද? ඈ හැබැයි ඉතින් නිකන් යන්න බෑ. හරි. මෑන්ස් ලංකා එකේ ටාගට්ස් ඇචීව් කරන්න ඕන. නේද? තවත් එකක් අමතක වුණා. හරි. මිලියන 3 ටාගට් එක ඇචීව් කරපු හැමෝටම රෙදි හෝදන්න පුළුවන් සුපිරි වොෂින් මැෂින් එකක් දෙනවා. නේද? ඡන්ද ළඟ හින්දා රෙදි හෝද ගන්නත් හොඳයි. ටුවර් නෑ ටුවර් නෑ ගගා කෙඳිරි ගාන්න එපා. හරිද? දැම්ම මෑන්ස් ලංකා එකේ ටාගට් ඇචීව් කරන්න ගන්නවා. ටාගට්ස් ඇචීව් කරන්න ඕනේ ආයෙ නිකන් ලොවෙත් නැති වෙන්න. හරිද? අපිටත් දැනටමත් ඇචීව් කරලා ඉවරයි. දැනටමත් හුඟක් ඩීලර්ස්ලා මේක ඇචීව් කරලා ඉවරයි. අනිවාර්යයෙන්ම ඇචීව් කරන්න. හරිද? කොහොමද ඒක?.